හායි යාළුවනේ, කොහොමද? අද ඇවිත් අලුත්ම වීඩියෝ එකක් අරගෙන ආවේ. ඔන්න ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ ෆ්‍රී ෆයර් ගහන මල්ලිලාට, PUBG ගහන අයියලාට, එහෙම නැත්තම් YouTube බලන ඔයාලට. ඒ මොකද්ද කියලා දන්නවද? සිග්නල් තමයි පින් එක. ඔන්න ඉතින් අද ඒක හදාගන්න විදිහ තමයි ඔයාලට මේ වීඩියෝ එකෙන් කියන්නේ. කියන්න නෙමෙයි පෙන්නන්නේ. එහෙනම් ඉතින් සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙනම යමු වීඩියෝ එකට. ඔන්න ඉතින් මං බලා ගන්නවා මගේ ෆෝන් එකේ තියෙන ස්පීඩ් එක. ස්පීඩ් එක ටෙස්ට් කරන්න මං ගන්නවා ස්පීඩ් ටෙස්ට් ඇප් එක. ඕනනම් ඔයාලට මේ ඇප් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒකෙන් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. ඔන්න ඉතින් බලා ගන්න පුළුවන් මගේ ෆෝන් එකේ ස්පීඩ් එක. ඔන්න ඉතින් හිතුවටත් වඩා ස්පීඩ් එක අඩුයි. ඔන්න ඉතින් මේ ඇප් එකේ මං බැක් වෙලා යනවා. ඔන්න ඉතින් මං බැක් වුණා. ඔන්න ඉතින් යාළුවනේ මං Play Store වලට ආවා. Apple app පාවිච්චි කරන නම් App Store වලට යන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලා මෙතන සර්ච් කරන්න 1.1. කියලා හතරක් සර්ච් කරන්න මේ විදිහට. ඔන්න ඉතින් ඔයාලට පේනවා ඇති මේ දෙවෙනියට තියෙන ඇප් එක තමයි ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මං ඉතින් ඇතුළට ගිහින් ඩවුන්ලෝඩ් දෙනවා. ඔන්න ඉතින් මං ඩවුන්ලෝඩ් කරගත්තා. ඔන්න ඉතින් බලා ගන්න පුළුවන් මේක රෙඩි නේ එහෙම ඔයාලට. මං ඔහොම ඔතන බැක් වුණා. බැක් වුණාට පස්සේ මේ තියෙන ඇප් එක. ඔන්න ඉතින් මං ඕපන් කරගත්තා. ඊට පස්සේ ඔය නිල් පාට බටන් එක ඔබන්න. එබුවට පස්සේ ඒත් නිල් පාට බටන් එක ඔබන්න. ආයෙත් නිල් පාට බටන් එක ඔබන්න. ඊට පස්සේ ඕකේ දෙන්න. මෙන්න මේ විදිහට තමයි ඇප් එක ඇතුළ බලා ගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ යාළුවනේ මේ ටික් එක ඔන් කරගන්න. ඊට පස්සේ යාළුවනේ මේකටත් ඕකේ දෙන්න. ඔන්න ඉතින් උඩින් පේනවා ඇති ඔයාලට නොටිෆිකේෂන් එකක් ඇවිල්ලා තියෙනවා. ඔන්න ඉතින් යාළුවනේ ඇප් එකේ වැඩ ටික නම් ඉවරයි. ඊට පස්සේ මං බැක් වෙනවා. ස්පීඩ් ටෙස්ට් කරන ඇප් එකට ආය යනවා. ඔන්න ඉතින් බලා ගන්න පුළුවන් කලින්ට වඩා ස්පීඩ් එක. ඔන්න ඉතින් බලා ගන්න පුළුවන් කලින්ට වඩා හොඳ ස්පීඩ් එකක් දැන් තියෙනවා. ඔන්න ඉතින් යාළුවනේ අදට මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න. වීඩියෝ එකේ ඔයාලට තේරුම් නැත්නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඒ ක්ෂණිකම ඔයාලට රිප්ලයි කරන්නම්. එහෙනම් යාළුවනේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු. බයි බයි.